යාළුවනේ ප්‍රාර්ථනා කරනවා නිරෝගී දවසක් වෙන්න කියලා. අද හෙලෝ ස්වාමා තුලින් කතා කරන්නේ නිරෝගීව ජීවත් වෙන්න ජීවකාල පානය සාදා ගන්නා හැටි. කිඹුලා කන එක ඉවසන්න පුළුවන්. කොහිල කටු ඇනෙන එක ඉවසන්න බැරි. මුගේ මූලක් ගායට කොහිල කැඳ ටිකක්වත් හදලා දෙන්න ඕන. මෙන්න මේ වගේ සමහර වචන අපේ ගමේ ගොඩේ විවාහර වෙනවා. ඔබත් සමහර විටක අහලා ඇති. මේ කොහිල කියන දේ එදින්දා කට වචනයට එන්න මේ තරම්ම ජන සමාජගත වෙලා ජනප්‍රවාද ගත වෙන්න ප්‍රධානම හේතුව තමයි අතීතයේ සිට මෑතක් වෙන තුරුම කොහිල අපේ ජීවිතයේ ලෙන්ගතුම කෑමක් බවට පත් කරගෙන තිබුණු එක. ලිඳ ළඟ ඕවිටේ වත්ත පහළ දියාගලේ මඩලෑවේ මේ කොහිල යස අපූර්වට හැදුනා. වැල් කොහිල වගේම ගස් කොහිලත් ගුණ සහිත නිසා අත්තම්මලා මේ කොහිල වර්ග දෙකම එක හා සමානව ආහාරයට එක් කරගත්තා. ඒත් ගමේ ගොඩේ වෙද මහත්තුරු නම් කිව්වේ කළු පාට කොලේ තියෙන බෙහෙත් කොහිල මේ හැම දෙයකටම වඩා ගුණයි කියලා. කොහිල අල විතරක් නෙවෙයි. කොහිල දළු වලට රතු ලුණු යහමින් දාලා උඹලකට ටිකක් එහෙම දාලා හදා ගන්නකොට කොහිල දළු මාළුවත් හරිම රසවත්. අපේ හෙළ වෙදකම තුල විටක මේ කොහිල චූර්ණයක් ලෙසත් විටක කසායක් ලෙසත් තවත් විටක අනුපානයක් ලෙසත් යොදාගෙන තියෙනවා. කොහිල කියන්නේ අපේ කුස්සියට සීමා වුණු එළවලුවක් විතරක් නෙවෙයි. ඒක හොඳ ඖෂධයක්. අද වගේ ગેස්ට්‍රයිටිස්, මලබද්ධය, දියවැඩියාව, බඩවැල් පිළිකා, බඩවැල් තුවාල, අර්සස් වගේ බොහෝ සුලභ රෝග ඒ කාලේ මිනිස්සුන්ට තිබුණේ නැහැ. අද ගෙවල් 3කට එක ලෙඩෙක් අනිවාර්ය වෙද්දී එදා අහලගම් 7කටවත් ලෙඩක් දුකක් තියෙන කෙනෙක් හොයාගන්න හිටියේ නැහැ. එහෙම උනේ ඔවුන්ගේ අනෙක් කෑම වර්ග අතරට සතියකට 3 වතාවක් විතර මේ කොහිල දළු මාළුවක්, රතු ලූණු එකතු කළ කොහිල අල සම්බෝලයක්, කොහිල අල කැඳ කෝප්පයක් ආහාරයට එකතු කරගත්ත නිසා. ඉතින් මේ ජීවක අලයට තාමත් ඔබේ ජීවිතයේ තියෙන කුඩම්මගේ සැලකිලි නම් ආපහු එහෙම කරන්න එපා. එහෙම කළොත් ඔබ වගේ අවාසනාවන්ත කෙනෙක් තවත් නැහැ. අද අපි කියලා දෙන්නෙත් රසයෙන් වගේම ගුණයෙන් පිරුණු අපේ පැරැන්නන් හදපු කොහිලාල කැඳ එක හදාගන්න විදිය. ඉතින් දියවැඩියාවට, මලබද්ධයට, ගෑස්ට්‍රයිටිස් වලට, බඩවැල් තුවාල වලට, අර්සස් වලට, ඉදිමුණු අක්මාවට, පණු රෝගවලට මහඟු ගුණ ලබා දෙන මේ කොහිලාල කැඳ එක ඔබත් මේ විදිහට ගෙදරදී හදාගෙන රස බලන්න. ටික දිනකින්ම එහි ගුණය කෙතරම්ද කියලා ඔබටම අත්විඳින්න පුළුවන්. ඊට පස්සේ දන්න කියන කෙනෙකුටත් මේ කැඳ එක හදන හැටි කියලා දෙන්න. ඔහුනොත් නිරෝගී වේවි. කෙනෙක් නිරෝගී කළ ඒ පින කවදා හරි ඔයාට සසරේදී උදව් වේවි. අපි බලමු දැන් කොහිල කැඳ සාදා ගන්න ආකාරය. කොහිල කැඳ සෑදීමට අපිට අවශ්‍ය වෙනවා පොතු සුද්ධ කරගත් කොහිලල ග්‍රෑම් 250ක්, නිවුඩු කැකුළු හාල් ග්‍රෑම් 150ක්, ගාගත්ත පොල් කෝප්ප 1ක්, සුදු ලූණු බික් 2ක්, රතු ලූණු බික් 2ක්, ලියාගත් ඉඟුරු පොඩි කැබැල්ලක්, කරපිංච කොළ 15ක් පමණ, ලුණු ටිකක්. දැන් බලමු මේ කැඳ එක සාදා ගන්න ආකාරය. මුලින්ම කොහිලල කුඩා කැබලි වලට කපා ගන්න. බ්‍රේඩ් කරගන්න පුළුවන් නම් වඩාත් හොඳයි. දැන් බ්ලෙන්ඩර් එකගෙන ඒකට කපාගත්ත කොහිල, පොල්, කරපිංචා ඒකට දමා හොඳින් බ්ලෙන්ඩර් කරගන්න. අවශ්‍ය නම් පමණක් වතුර කෝප්ප කාලක් පමණ දාන්න. වැඩිපුර වතුර දාන්න එපා. ඊට පස්සේ මේ ටික මිරිකලා හොඳින් යුස ලබා ගන්න. වංගෙඩියේ කොටලා වුණත් ගන්න පුළුවන්. දැන් එය පසකින් තියා ගන්න. දැන් හාල් ටික සෝදලා ලිපේ තියන්න. වතුර ටිකක් වැඩියෙන් දමා ගන්න. කැඳ එන තරමට පිසින්න. පසු ඒ කැඳ වුණු බත් ටික පොල් කටු හැන්දකින් හොඳින් පොඩි කරන්න. උකු සහල් කැඳක් හදා ගන්න. අවශ්‍ය ප්‍රමාණයට වඩා ටිකක් අඩුවෙන් ලුණු දාන්න. දැන් ඒකටම රතු ලූණු, සුදු ලූණු සහ ඉඟුරු එකතු කර මදගින්න පිස ගන්න. ඊට පස්සේ ඒකට මිරිකගත් පොල්, කොහිල,
කිරි යුස ටික දාන්න. හොඳින් මිශ්‍ර කරන්න. මද කින්නේ පිස හොඳින් කැඳ වූ පසුව බාගෙන උණුසුම්ව පානය කරන්න. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි අපි ඉතාමත් පෝෂ්‍යදායී කොළ කැඳ වන කොහිල කැඳ හදාගන්නේ. එහෙමනම් තවත් දවසකින් හෙළ ඔසු අමාතුලින් හමු වෙමු. ඔයාලට නිරෝගිමත් දවසක්. තෙරුවන් සරණයි.